Aibuan all ham denatame. Welcome back to my channel. So today I would like to share with you how to create this beautiful blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන blouse එක කොහොමද නිර්මාණය කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අද මම පාවිච්චි කරනවා බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලට බුරුලක් රහිත බේසික් බ්ලොක් එකත් පාවිච්චි කරන්න පුළුවන් මේ සඳහා. මොකද මම පිටිපසට බිවරයක් දාන නිසා. ඉතින් ඔයාලගේ choice එක. ඉතින් මේ විදිහට මම බුරුලක් සහිත බ්ලොක් එක අරගෙන වටේම ට්‍රේස් කරගන්නවා. අනිවාර්යයෙන්ම මේකට සයිඩ් ඩාට් එකක් මම දාන නිසා මේ විදිහට සයිඩ් ඩාට් එකක් නිර්මාණය කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලට අවශ්‍ය කරන බ්ලවුස් එකේ උස තීරණය කරගන්න එක. මම උස සඳහා අඟල් 24ක් ගන්නවා. ඉතින් මේ විදිහට මම උස ලකුණු කරනවා. දැන් මූලික කර පළලින් මම අඟලක් වැඩි කරගන්නවා. මේ විදිහට කර ගැඹුර වැඩි කරගන්න නැහැ. මූලික කර ගැඹුරටම තමයි මම මේ බ්ලවුස් එක නිර්මාණය කරගන්නේ. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලගේ ඉන කොටස මේ විදිහට වෙන් කරගන්න. ඊට පස්සේ අපේ සයිඩ් ඩාට් එක අපි ට්‍රේස් කරගමු. මතක තියාගන්න බස් පොයින්ට් එකටම සයිඩ් ඩාට් එක මහගන්න නැහැ. මේ විදිහට අපි මේක ට්‍රේස් කරගමු. ඒ වගේ මම ඉන ඩාට් එකේ අගය දීලා තියෙන්නේ. නමුත් මම ඉන ඩාට් එක මහගන්නේ නැහැ. දැන් මම මූලික අත්කටේ සිට මේ විදිහට අඟලක් පහළට ලකුණු කරලා මෙන්න මේ විදිහට ඇන්ගල් එකට රූල තියලා අපි ඉරක් ඇඳ ගන්න ඕන. අපි රැග්ලන් අත තමයි මේ බ්ලවුස් එකට නිර්මාණය කරන්නේ. එතකොට අපි මේ රැග්ලන් කිව්වට මේ ප්ලේයර් ක්‍රමයට තමයි අපි මේක ස්ලෑෂ් කරලා කරන්නේ. හින්දා normal රැග්ලන් අතක් නෙමෙයි. දැන් අපි අඟල් 8ක් පමණ දිගට මේ විදිහට ලකුණු කර ගන්නවා. ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා ගන්නවා නම් අඟල් 8යි. ඔයාලට මේ කර පල්ල ලකුණු කරගත්ත තැන ඉඳලා ගන්නවා නම් ඊට වඩා මේක වැඩි වෙනවා. දැන් අපිට අවශ්‍ය වෙන අපේ අත වට මැනලා ඒකට අඟල් 2ක් එකතු කරලා ඒක දෙකෙන් බෙදලා ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මම අඟල් 5ක් මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් අපි ඉදිරිපස කොටස නිර්මාණය කරලා ඉවරයි. ඉතින් හරියම පහසුවෙන් නිමා කරගන්න පුළුවන් මේ බ්ලොක් එක ඔයාලට. ඉතින් මේ විදිහට මාක් කරගන්න අමතක කරන්න එපා. මම උරහිසට S කියලා ලකුණු කරගත්තා. මගේ ස්ලීව් ඕපන් එකට මම SP කියලා ලකුණු කරගත්තා. කරට N කියලා ලකුණු කරගත්තා නෙක් නිසා. දැන් මම මේ විදිහට මේ කොටස කපා ගන්නවා. මොකද මට ඉදිරිපස පිටුපසයි දෙකම නිර්මාණය කරගෙන තමයි අවසානයේ මේ අත් කොටස අපිට නිර්මාණය කරගන්න වෙන්නේ. ඉතින් මේක පතුරමක් රහිතව කරන්න අමාරුයි. අනිවාර්යයෙන්ම පතුරමක් මේකට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලා දන්නවනේ ලස්සන මෝස්තර කරන්න නම් අනිවාර්යයෙන්ම බ්ලොක් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් සරල මෝස්තර සඳහා ඔයාලට පතුරන් රහිතව කරන්න පුළුවන්. ඉතින් මම ගොඩාක් මගේ වීඩියෝස් වල මම ගොඩක් සංකීර්ණ ලස්සන මෝස්තර කරන නිසා ඔයාලට අනිවාර්යයෙන්ම පතුරමක් ආධාරයෙන් තමයි ගොඩාක් මෝස්තර කියලා දෙන්නේ. ඉතින් මම මුලින්ම මේ විදිහට අනවශ්‍ය කොටස් ටික කපා ගන්නවා. ඊට පස්සේ ඔයාලා මේක මාක් කරගන්න ඕන නැම්මකට කපා ගන්න අවශ්‍ය නිසා මම on fold කියලා ලකුණු කරගත්ත. අංශයනොත් මේ විදිහට 8න් 3 සිට අඟල් භාගයක් 8න් 4ක් ඔයාලා මේ විදිහට මාක් කරගන්නවා. ඊට පස්සේ ඒක කපලා ඉවත් කරගෙන දැන් අපේ බ්ලවුස් එකට අදාළ ඉනින් පහළ කොටස මේ විදිහට තීරු කිහිපයකට වෙන් කර ගන්නවා. ඉතින් පහළ සිට ඉහළට අපි කපා ගන්න ඕන වෙන්න ඕනසේ. මතක තියාගන්න මම මේ බ්ලවුස් එකේ ඉන ඩාට් එක යොදාගන්නේ ඩාට් අගේ දීලා තියෙන මම දාගන්නේ නැහැ. ඔයාලට කැමති නම් ඩාට් එක මහ ගන්න පුළුවන්. මොකද පිටුපස්ස සිපර් එකක් එහෙම දානවා නම් ඉනින් පහළට වෙනකන් ඔයාලට මේ ඩාට් එක මහ ගත්තා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම ඩාට් එක මහ ගන්නේ නැහැ. ඒ නිසා මම මේ විදිහට තමයි නිර්මාණය කරන්නේ. ඊට පස්සේ අපි මේ විදිහට පහළ ස්ලෑෂ් කරගත්ත මේ කොටස වෙනත් කොලයක තියලා ලස්සනට කපා ගන්න ඕනේ. ඒක අපි පසුවට කරනකම් දැන් අපි යනවා අපේ බ්ලවුස් එකට අදාළ පිටුපස කොටස නිර්මාණය කරගන්න.
ඉතින් ඉදිරිපස්සට ගත්ත උස වගේම අඟල් 24 පිටුපසටත් මම ගන්න. ඒ වගේම කර පළලින් සහ කර ගැඹුරින් අඟල වැඩි කරගන්නවා. ඉතින් මේ විදිහට මුලින්ම වට ඇඳ ගන්න. ඔයාලට අවශ්‍ය කරන උස ඔයාලා තීරණය කරගන්න. ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න පිටුපස සඳහා ඉන සඳහායි කියන්නේ ඩාට් ටික දානවද නැද්ද කියලා. ඔයාලා තීරණය කරලා ඔයාලට පුළුවන් ඒක දාගන්නත් නැත්නම් නොදාගන්න මේ බ්ලවුස් එක නිර්මාණය කරගන්නත්. ඉතින් මේ විදිහට මම මුලින්ම වට ඇඳගත්තා, උස තීරණය කරගත්තා. දැන් මම කර පළලින් අඟලක් වැඩි කරගත්තා. ඒ වගේම කර ගැඹුරුනුත් අඟලක් වැඩි කරගත්තා. මූලික අත් කටිනුත් මේ විදිහට අඟලක් පහළට දාලා රැග්ලන් අත නිර්මාණය කරගන්නවා. දැන් මිවරේ සඳහා මම පහළට මේ විදිහට පහළට වෙනකම්ම අඟලක් තියාගන්නවා. ඉතින් ඔයාලට සිපර් එකක් නොදම කරනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ කරේ සිට අඟල් 5ක් 6ක් පහළට පුංචි විවරයක් විතරක් දාලා නිර්මාණය කරන්න. ඉතින් බුරුලක් සහිතව මේක කරන නිසා සිපර් එකක් දාන්න අත්‍යවශ්‍ය නැහැ. දැන් මම ඉන ඩාට් එකත් මේ විදිහට ලකුණු කරගත්තා. හැබැයි මම ඉන ඩාට් එක මහන්න යන්නේ. මම නිකම් බුරුලට තමයි තියාගන්නේ. ඉතින් ඔයාලට කැමති නම් මහ ගන්න පුළුවන්. දැන් අපි යනවා අපේ අත දිග නිර්මාණය කරලා අත් කොටස සම්පූර්ණ කරගන්න. ඉතින් ඔයාලට මතකයි අපි ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා මේ විදිහට අඟල් 8ක්නේ ගත්තේ. එතකොට ඒ ප්‍රමාණයම පිටපස්සෙනුත් ලකුණු කරගන්න ඕනේ. ඉතින් මේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා තමයි මම අත මේ විදිහට තීරණය කරගත්තේ අඟල් 8ක් දානවා කියලා. ඉතින් ඔයාලා මේ රූල ඇන්ගල් එකට තමයි තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් පහළට අත වට එකතු කිරීම අඟල් 2 බෙදීම 2 කියන ගාන ලකුණු කරගන්න. ඒ වගේම අමතක කරන්න එපා ඔයාලා මේ විදිහට හරියට ඇන්ගල් එකට මේ අත් කොටස නිර්මාණය කරගන්න ඕන. අත දිග ලකුණු කරගත්තට පස්සේ ඇද වෙන්නේ නැතුව. දැන් අපි මේ කොටස් මේ විදිහට කපාගෙන අත් කොටස දෙකම එකට තියලා අලවගෙන ඊට පස්සේ ස්ලෑෂ් කරලා වෙනත් කොලයක අපි මේක තියාගෙන අපිට අවශ්‍ය කරන ප්ලේයර් ගතිය අපි නිර්මාණය කරගන්නවා. ඉතින් මම මුලින්ම මේ අත් කොටස ඉදිරිපසයි පිටුපසයි බ්ලොක් එක අලව ගන්නවා දෙක එකට තියලා මතක තියාගන්න මම මැදින් මේක ස්ලෑෂ් කරගන්න. ඉතින් ඔයාලා මේක මැදින් ඈඩ් කරගන්න යන්න එපා. අනිවාර්යයෙන්ම ඔයාලා මේක මැද කොටස ස්ලෑෂ් නොකර ඒ කියන්නේ මම දෙකට අලවන කොටස ඕපන් කරගන්න යන්න එපා. ඒක අනිවාර්යයෙන්ම වසාගත යුතුයි. දැන් අපිට මේ විදිහට හදාගත්ත අත් කොටස අරගෙන බලන්න මම මොනවාද කරන්න කියලා මේක ස්ලෑෂ් කරගන්න ඕනේ. ඉරි දෙකක් අපි ඇඳ ගන්න. ගොඩාක් ඉරි අවශ්‍ය නැහැ. මෙන්න මෙතනින් තියෙන ප්‍රදේශින් මෙන්න මේ ආකාරයට කෙලින් නෙමෙයි. ඔයාලට පේනවා ඉරක රශ්මිය අපි තියෙන චිත්‍රයක් අඳින්න එන්නේ ආකාරයට තමයි මේක අපි ඇඳ ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මං ඉරි 4ක් ඇඳගෙන තියෙනවා. දැන් පහළ සිට ඉහළට වෙන්න ඕනසේ අපි මේක කපා ගන්න ඕනේ. පරිස්සමට කපා ගන්න වෙන්න ඕනසේ. ඔයාලට බයක් එහෙම දැනෙනවා නම් මේ වෙන් කරපු කොටස් තියෙනවනේ අපි පෑනෙන් ඇඳලා ඒ කොටස් අතරට ඔයාලා 1 2 3 4 කියලා නම් කරගන්න. එතකොට ලේසියි. දැන් මම කොලයක් අරගෙන මේ විදිහට වට ඇඳ ගන්නවා. එතකොට ඔයාලට පුළුවන් මේ අවස්ථාවේ මේක රෙද්ද මත එකවර තියලා මෙහෙන් වාසි තබා ගනිමින් කපා ගන්න. ඉතින් මම මෙතන කොලයක් පාවිච්චි කරන්නේ මෙන්න මේ කොටස. කියන්නේ මං ඉදිරිපසයි පිටුපසයි දෙකම එකට අලවපු කොටස ඔයාලා හරියටම කෙලින් තියා ගන්න ඕන. ග්‍රේන් ලයින් එකට ඒ කොටස තියෙන්නම ඕනේ. මෙන්න මේ කොටස කෙලින් තියාගෙන ඉතිරි කොටස් මේ විදිහට ගොඩාක් ප්ලේයර් කරගන්න යන්න එපා. මොකද අපේ මේ නැවත අපි මේක අල්ල ගන්න ඕනනේ අපේ බ්ලවුස් එකේ කොටසට. ඒ හින්දා මේක ගොඩාක් කර්ව් කරගන්න යන්න එපා.
ඔයාලට මම මේ පෙන්ලා තියෙන විදිහටම අනිවාර්යයෙන්ම කරගන්න. ඉතින් මේ විදිහට වට ඇඳ ගන්න ඕනේ ලස්සනට. ඉතින් මම මෙතනදී අමුතුවෙන් මෙහෙම වාසි තියාගත්තේ නෑ. ඔයාලා අනිවාර්යයෙන්ම තියාගන්න ඕනේ මේ හැම කොටසකටම. ඊට පස්සේ ඔයාලට මේක මහ ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ කොටස් එකට අලවලා පෙන්නනවා මේ විදිහට. ඔයාලා අංශ ඩාට් මහ ගන්න ඕනේ. එතකොට මේ වගේ ලස්සන කර්ව් හැඩයක් එනවා. ඉතින් රෙද්ද කරනකොට තමයි මේකේ තියෙන අර නියම අලංකාරය වලට බලා ගන්න පුළුවන්. ඉතින් කොලයක් පොඩ ස්ටිෆ් ගතිය තියෙනවා. එතකොට ඔයාලට ඒ ක්‍රමයේම ඒ වෙන විදිහම පෙන්වන්න අමාරුයි. ඒ වගේම මේ අංශයෙන් පිටිපස කොටසෙනුත් අඟල් භාගයක් අපි ඉන කොටසෙන් හැඩ කර ගන්නවා. ඉදිරිපසට කරගත්තා වගේම අංශයෙන් හැඩ කර ගන්න අමතක කරන්න එපා පිටිපස්සෙනුත්. දැන් මම මේ විදිහට ස්ටේපර් කරලා පෙන්නනවා. ලස්සනට මේක තියෙනවා. ඉතින් කොලේ චුට්ටක් අමාරුයි චූටක් ඉරුණත් එක්ක. ඉතින් රෙද්දේ කරනකොට මේක ලස්සනට කඩය හැරිලා ලස්සන ප්ලේයාර්ට් හැඩය ඔයාලට ලබා ගන්න පුළුවන්. දැන් අපි යන්නේ අපේ බ්ලවුස් එකට අදාළ ඉනෙන් පහළ කොටස නිර්මාණය කරන්න. ඉතින් ඉදිරිපස ඔයාලා අනිවාර්යයෙන්ම නැම්මකට කරගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත පිටුපස කොටස. ඉතින් කලින් අපි ඉදිරිපස කොටස ස්ලෑෂ් කරගත්තානේ. ඒකට පිටුපසට ඔයාලා පහළටම විවරය මේ විදිහට දා ගන්න ඕනේ. ඒක බටන් සල්ල ගන්න ඕන. එකටත් එක්කම ඔයාලා මැහුම් වාසි තියලා කප්පාට කපා ගන්න. ඒ වගේම විවරේ සඳහාත් අවශ්‍ය කොටස තියාගන්න ඕනේ. ඉතින් මම පිටුපස මේ විදිහට ස්ලෑෂ් කරගෙන පෙන්නන්න යන්නේ නැහැ. ඉදිරිපස විතරක් කරගන්න. ඉතින් ඔයාලට ඉදිරිපස කොහොමද කරගන්නේ කියලා ඉගෙන ගත්තාම පිටුපස ඔයාලට කරන එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් පිටුපස මම හිම පැත්තකින් තියලා ඉදිරිපස මේ විදිහට නැම්මට කරලා පෙන්නනවා. ඉතින් හරියම ලේසි. මම ඊට කලින් ගොඩාක් වීඩියෝස් වල ඔයාලට මේ ගැන කියලා දීලා තියෙනවා. ඉතින් සූත්‍ර භාවිතා කළත් ඔයාලට අවශ්‍ය කරන ප්ලේට් ගතිය නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මහා ලොකු ප්ලේට් ගතියක් මේ බ්ලවුස් එකට යොදාගෙන නැති නිසා මම මේ විදිහට කරගන්නවා. ඉතින් ඔයාලට මේක රෙද්ද මත තියලා ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කොලය කපාගෙන ඊට පස්සේ මේක ස්ලෑෂ් කරලා රෙද්ද මත තියලා කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි නිර්මාණය කරගත්ත මේ කොටස ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා නිර්මාණය කරගත්ත මේ බ්ලවුස් එකේ ඉහළට තියලා මේක වහගන්න. ඉතින් මම හිතනවා ඔයාලා ලොකු දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් බොක්ස් එකේ දාන්න පුළුවන්. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. අමතක කරන්න එපා දෙසැම්බර් මාසයේ මගේ ක්ලාසස් වලට කැමති අය ජොයින් වෙන්න. ග්‍රේඩින් පාඩමක් තියෙනවා. ඒ වගේම ඩාට් මැනිපියුලේෂන් සමග ඔයාලට පාටි ෆ්‍රොක්ස් උත් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් කැමති අය මම දාලා තියෙන ටෙලිෆෝන් නම්බරයට WhatsApp එක මැසේජ් එකක් දාන්න පුළුවන්. ඉතින් හමුවෙමු ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.